මේ දර්ශනය දිහා බැලුවම ඔයාලට හිතෙන්නේ මේ ලංකාවේ හරි ඉන්දියාවේ හරි තියෙන අපිරිසිදු කඩපේලියක් කියලාද? නැහැ වැරදි. මේ තමයි නිව්යෝර්ක් වල තියෙන බහුතරයක් සුපිරි වෙළඳසැල්වල මේ දවස්වල රාත්‍රී තත්ත්වය. ඉතින් මේ තත්ත්වය උඩ නිව්යෝර්ක් වල නගර අධිපති විසින් මීයව අංක 1 මහජන සතුර විදිහටත් නම් කරලා ඒ නගරවාසීන්ට නිශ්චිත වේලාවකුත් ලබා දීලා තියෙනවා තමන්ගේ නිවසේ තියෙන කුණු ටික බහැර කරන්නට.